මේ තියෙන අපේ අලුත්ම මිනි වොෂින් මැෂින් එක කිලෝ 4ක් දාන්න පුළුවන් එක. ෂර්ට් 5ක් විතර, ඇඩල්ට් ෂර්ට් 5ක් විතර දාන්න පුළුවන්. ඩෙනිම්ස් දානවා නම් ඩෙනිම්ස් 3ක් විතර දාන්න පුළුවන්. එහෙම තමයි මේ මැෂින් එකේ කැපැසිටි එක තියෙන්නේ. හෝදන්න වේලන්න දෙකම පුළුවන්. අපි මේ විදිහට අපේ පළවෙනි ටෙස්ට් එක මේ වොෂින් මැෂින් එකේ කරනවා. ඔයාලට පේනවා හොඳට හේදෙනවා. මේ හේදෙන එක දැන් වහලා තියෙන්නේ. දැන් හෝදලා ඉවරයි. අපි බලමු කොහොමද කියලා. වතුර ටිකක් තියෙනවා. අපි ස්පිනර් එකට දාලා බලමු කොහොමද මේක හේදෙන්නේ කියලා. ෂර්ට් පහක් තියෙනවා එතන. ස්පිනර් එකට එකපාරකට ෂර්ට් දෙකක් දාලා අපි දාලා බලමු කොහොමද වෙන්නේ කියලා. ඔව්, හොඳට වතුර බේරෙනවා, හොඳට වතුර යනවා පේනවා. ඉතින් මේ වොෂින් මැෂින් එක ඉතාමත් හොඳයි, ලස්සනයි, පොඩි ගෙදරකට මාර විදියට සෙට් වෙනවා.